ඔයගලගේ ස්මාර්ට්ෆෝන් තීරය ඔයගලගේ කම්පියුටර් එකට අරගෙන ෆෝන් එකේ සියලුම කාර්යයන් ටික පාලනය කරගන්න පුළුවන් නම් ඔයගලන්ට ගොඩක් පහසු වෙන කාර්යයක්. මොකද ඔයගලන්ට ගොඩක් වෙලාවට කම්පියුටර් එක යූස් කරන ෆෝන් එක පාවිච්චි කරන ටයිම් එකක් නැහැ. ෆෝන් එක පාවිච්චි කරන කම්පියුටර් එක පාවිච්චි කරන ටයිම් එකක් නැහැ. ඒ වගේ ගැටලු මගහරව ගන්න අද ඔයගලන්ට ක්‍රමයක් අරගෙන එනවා. මේක ඔයගලන්ට ගොඩක් වැදගත්. එතකොට ඔයගලන්ගේ සම්පූර්ණ ෆෝන් එකම කම්පියුටර් එක හරහා පාලනය කරන්න පුළුවන් වෙනවා. ඒතර ඔයගලන්ට Zoom ඔන්ලයින් ක්ලාස් එකක් කරනකොට වීඩියෝ ඔන් කරගන්න, එහෙම නැත්නම් වෙනත් කාර්යයක් කරන ලයිව් ස්ට්‍රීමින් එකක් කරනකොට ඔයගලන්ට කැමරාවක් අවශ්‍ය නැහැ. ෆෝන් එකේ කැමරාව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් අපිට මේ හරහා සිදු කරගන්න පුළුවන්. ඉතින් මේ මොකක්ද මේ software එක මොන වගේ දෙයක්ද මේකෙන් කරන්න පුළුවන් කාර්යයන් මොන වගේද ඒ හැම දෙයක්ම අද මේ වීඩියෝ එකේ අන්තර්ගත වෙනවා. ඒක නිසා වීඩියෝ එක skip නොකර බලන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක අනිවාර්යයෙන් subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳට අනිවාර්යයෙන් like එකක් දාන්න. අපේ වීඩියෝ එක අනිවාර්යයෙන් share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයගලන්ගේ ෆෝන් එකේ setting වලට යන්න ඕනේ. setting වලට ගියාට පස්සේ මුලින්ම ඔයගොල්ලෝ developer option කියන setting එක active කරගන්න ඕනේ. ඉතින් developer option setting එක active කරලා නැත්නම් ඔයගලන්ට පුළුවන් about phone වලට යන්න ඔයගොල්ලන්ගේ. ඊට පස්සේ මෙතන තියෙන ඔයගලන්ගේ phone එකේ build number එක. ඉතින් එයාම දෙතුන් පාරක් මේ විදිහට touch කර ඉඳියාම ඔයගලන්ට developer mode එක on කරගන්න පුළුවන්. ඉතින් developer mode එක on වුණාට පස්සේ ඔයගලන්ට තියෙන developer option කියලා setting එකක් ඔයගලන්ගේ phone එකේ. ඉතින් ආව on කරගන්න. ඔන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට developer option එක active වෙලාද කියලා හරියටම check කරගන්න. ඊට අමතරව පහළට ආවම ඔයගලගේ developer option settings වල පහළට ආවහම ඔයගලගේ තියෙනවා USB debugging කියලා option එකක්. මම මෙතනින් ආවොත් මගේ නම් මෙන්න මෙතන තියෙනවා USB debugging කියන option එක. ඉතින් එයාවත් අනිවාර්යෙන් on එකේ තියෙනවද කියලා බලන්න. ඉතින් මේ කාර්ය කරන්න කලින් අනිවාර්යෙන් ඔයගලගේ phone එකේ data cable එක කම්පියුටර් එක USB එකට සම්බන්ධ කරනවා වගේම අනිත් පැත්ත ඔයගලන්ගේ ෆෝන් එකට සම්බන්ධ කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට පොඩි software එකක් download කරගන්න තියෙනවා. අපි යමු software එක download කරගන්න page එකට. ගිහිල්ලා අපි software එක download කරගමු. පහළ description එකේ මම link එක දාලා තියෙනවා ඔයගලන්ට download කරගන්න මේ software එක. ඉතින් ඔයගලගේ laptop එකට හරි desktop computer එකට හරි link එක click කරාට පස්සේ මෙන්න මේ GitHub website එකට එන්න. ඉතින් මෙතන ඔයගලන්ට දැක්කහම පේනවා මෙතන ඔයගොල්ලෝ අපිට screenshot එකකුත් දාලා තියෙනවා මේගොල්ලන්ගේ ක්‍රියාවලිය screen එක අපේ computer එකට connect කරගන්න පුළුවන් කියලා. ඉතින් මෙතනින් අපිට දීලා තියෙනවා Linux වලට ඒ වගේම Windows වලට ඒ වගේම මෙතනින් Mac OS එකෙත් brew install Scrcpy එකක් තියෙනවා කියලා අපිට දාලා තියෙනවා. ඉතින් Windows වලට අවශ්‍ය කරන එක අපිට download කියන එක click කරලා ඔයගලගේ computer එකට download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට එක WinRAR file එකක් විදිහට එන්නේ. ඉතින් ඒක extract කරගන්න ඔයගලන්ට පුළුවන් පහසුවෙන්ම. ඒක ඉතින් හරිම ලේසියෙන් ඔයගලන්ට කරගන්න පුළුවන්. ඊට පස්සේ Scrcpy folder එක Scrcpy කියන software එක extract කරගත්තට පස්සේ ඔයගලන්ට මෙතෙන්දී Scrcpy කියන folder එක ඇතුලේ මෙන්න මේ විදිහට file ටික බලා ගන්න පුළුවන් Scrcpy වලට අදාළ කරන. ඉතින් එතනින් මෙතන Scrcpy කියන application file එක double click කරලා open කරගත්තා නම් ඔයගලන්ට පේන මෙතේ මෙන්න මේ විදිහට මගේ mobile එක connect වුණා. දැන් මට පුළුවන් මගේ mobile එක computer එකේ ඉඳගෙන පාලනය කරන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මගේ apps control කරගන්න. ඒ වගේම මගේ phone එකේ settings වලට යන්න, ඒ වගේම මගේ gallery එක access කරන්න, camera access කරන්න, messages, ඒ වගේම WhatsApp එක, ඔයගලන්ට අවශ්‍ය නම් Zoom එක, ඒ හැම දෙයක්ම ඔයගලන්ට control කරගන්න පුළුවන් මේක හරහා. ඉතින් මේක ඔයගලන්ට ඔන්න ලොකුම වාසියක් වෙයි. මොකද ඔයගලන්ගේ mobile phone එකේ screen එක computer එකෙන් පාලනය කරන්න තියෙන ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි. මොකද තමන් computer එක use කරනවාට එතකොට නැවත ආපහු phone එකට යන්න අවශ්‍ය නැහැ. phone එක තමන්ගේ computer එකේ ඉඳගෙනම control කරගන්න පුළුවන් නිසා. ඉතින් try කරලා බලන්න. ඔන්න මම ඔයගලන්ට අලුත් දෙයක් අරගෙන ආවා. ඉතින් මේක ගැන මොකද හිතන්නේ? මේක අනිවාර්යෙන් try කරලා බලන්න. මේක වැඩ කරනවද? ඒක වගේම ඔයගලන්ගේ comments වැදගත් වෙනවා අපේ වීඩියෝ ඉදිරියට අරගෙන යන්න. ඉතින් හැම දෙයක් ගැනම පහළ comment section එකේ අනිවාර්යෙන් comment කරන්න. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe button එක click කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක අනිවාර්යෙන් යාළුවෝ අතර share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් මේ වගේම අලුත් දෙයකින් නැවත හමු වෙමු.